ඒ දැන් තව එකක් ඇදිනේ. ආර් බොක්ස් එකේ එක. මේක මන්දාරම් අත හේතුවද? බටේ අපි දැන් බොඹුරු වල බලන්න යන ගමන් ඉන්නේ. පොඩ්ඩක් අසීරු ගමනක් ඉතින්. කාර් පාක් එකකින් වාහනේ නවත්තලා එතනින් උඩට නම් පඩිපෙළ ටිකක් තියෙනවා. ඒක නම් ගොඩක් අමාරුයි එන්න. ඒ ටික නගන් උඩට ආවට පස්සේ නම් කිලෝමීටර් තනිතලාවක් කිලෝමීටර් එකමාරක් වගේ දුරක් තමයි දියලට තියෙනවා කියලා කිව්වේ. හැබැයි අර පල්ලෙහාට ගිහලා හරියට සිරිපාද නගින වගේ පඩිපෙළ ටික නේ මාර අමාරුයි. ඒක නම් අමාරුයි. උඩට ආවට පස්සේ කඩහිමක් තියෙනවා, තේ තියෙනවා, ඊට පස්සේ බෙලිමල් ඕන දෙයක් තියෙනවා, පොල් රොටි තියෙනවා. ඇත්තටම මාර ලස්සන ලොකේෂන් එකක් තියෙන. උඩට ආපුවම පේන ඔක්කොම මෙතෙන්ට පේනවා නේද? බොඹුරු වැල්ල. පල්ලෙහායින් බොඹුරු වැල්ල වැටෙන වතුර ගලාගෙන යන පල්ලෙහා පේන. එතන උඩක් පේනවා. අපි ගිහිල්ලා බලමු එහෙනම්.